අපි දකින්නේ අයවැයෙන් මෙන්න ඊයේ සඳහිරු සෑයේදී තමන්ගේ බිරිඳට සමාන පුටුවක් දෙන්න අකමැති වෙච්ච රජවරු ඉන්නේ අපිට. ස්වර්ණමාලී මහා සෑය හදද්දී ස්වර්ණමාලී දෙවඟනට කන්නලව් කළා ගහෙන් බිමට බහින්න විමානයෙන් බිමට බහින්න කියලා. නමුත් මේ රජවරු හැසිරෙන්නේ තමන්ගේ බිරිඳට සමපුටුවක් දෙන්නේ නැති අය රටේ කාන්තාවන්ට සමාන අයිතීන් ලබා දෙයිද සමානතාවයක් පෙන්නයිද කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. ලෝකයේ අද යුද ස්මාරක ඉවත් කරන කාලෙක වෛරය පපුරවන පරාජිත ජන කොට්ටාශයක් තුල අද මේ අය ඉඳගෙන කටයුතු කරනවා. ඇත්තටම අවසන් කරනවා යුද්ධ විනාඩියක් දෙන්න. යුද්ධයෙන් වැන්දඹු වෙච්ච දූපුතුන් අහිමි වෙච්ච කාන්තාවෝ දකුණෙත් උතුරෙත් ඉන්නවා නියෝජ්‍ය කතානායකතුමනි. මේ සෑයවල් හදන්න වෙන් කරපු මුදල් මේ අයට බෙදා දුන්නා නම් එය තමයි සැබෑ යුද විරුවන් සැමරීම. යුද්ධයක් තුල අවසන් කරනවා. යුද්ධයක් තුල ප්‍රේමවතී මනම්පේරිගේ ඉඳලා ඉසිප්‍රියා දක්වා කාන්තාවන්ගේ තත්ත්වය මේකයි කියලා මේ පින්තූරේ පෙන්නනවා. අවසාන වශයෙන් ගරු කතානායකතුමනි ඊයේ මම පොඩි වැකියක් ඇහුවා ධම්ම දිසානායක ජ්‍යෙෂ්ඨ කාර්යකාචාර්යතුමාගෙන්. එතුමා කිව්වා 7000 දුරුත්තේ ඇත්තෝ කතිබොති නැත්තෝ හූල්ලති මැරෙති මේ අය වයත් එසේමය. අවසන් කරන්න. සුති ගරු මහාචාර්ය ජී.එල්. පීරිස් අමාත්‍යතුමා විනාඩි 20යි. ඔව් කිරියල්ල මන්ත්‍රීතුමා. නැමතුමා අදත් නෑ ඊයේ තිරියනේ. එතකොට පෙරේදත් ඇවිල්ලා විනාඩි 5ක් ඉඳලා ගියා මේක පාර්ලිමේන්තුවට කරන නිග්‍රහයක්. මේ වැදගත් ප්‍රශ්න අහනවා අපේ හොඳයි. උත්තර දෙන්න කෙනෙක් නෑ. ඔව් ගරු නියෝජ්‍ය කතානායකතුමනි සෑමසිංහ අමාත්‍යතුමා මේ කිරියල්ල විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමාට මං හිතන්නේ වෙනම රෝගයක් තියෙනවා. මෙතුමා පිළිබඳව විපක්ෂයේ മന്ത്രിවරුන්ගෙන් ඇහුවොත් මෙතුමාගේ නම ඉස්පිල්ල දාලා නෙමෙයි ගරු කතානායකතුමනි කියන්නේ. මෙතුමාගේ නම කියන්නේ ඇදපිල්ල දාලා කියන්නේ. මෙතුමාගේ නම ඇදපිල්ල දාලා කියන්නේ. මොකද ගරු කතානායකතුමනි මුදල් අමාත්‍යාංශයේ පැත්තෙන් අපි සම්පූර්ණ වගකීම ගන්නවා. ඒ එක්කම ගරු නියෝජ්‍ය කතානායකතුමනි මට එක පැහැදිලි කිරීමක් අවශ්‍යයි. විශේෂයෙන්ම ගරු മന്ത്രിතුමිය ප්‍රකාශ කරා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ විමධ්‍යගත මුදල් වැඩි කරලා තියෙනවා කියලා. කරුණාකරලා ඊට විරුද්ධව ඔබතුමාලා ඒකට එකඟ නැත්නම් ඔබතුමාලා කියන්න විරුද්ධයි කියලා ඒක අපි විමධ්‍යගත මුදල් එහෙනම් වැඩි කරන්න නැතුව ඉන්න ඒක විපක්ෂයටත් හිමි වෙනවා. ඒ වගේම කරු කතානායකතුමනි ඔව් කිරියල් මන්ත්‍රීතුමා මේ කතා කරන්නේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය ගැන. බුදල් නැමැතුමා ඉන්න ඕන. අපි මතකයි අපි ඉස්කෝලේ යන කාලෙත් වන්නේ නායක මැතිතුමාලා එන්නම් පෙරේර මැතිතුමාලා මෙතන ඉඳන් විරුද්ධ පක්ෂයේ මන්ත්‍රීවරු කතා කරනවා සටහන් කරගන්නවා. සටහන් කරේ උත්තර දෙනවා. හොඳයි. කිසිම උත්තරයක් දෙන්නේ නැහැ. උදා පොයින්ට් ඔෆ් ඕඩර්. එදා මම ප්‍රශ්නයක් ඇහුවා. ප්‍රශ්න දෙකක් ඇහුවා. මේ ආණ්ඩුව නැහැ ගෙවන්නේ කොහොමද? ඩොලර්ස් වන්නේ කොහොමද කියලා උත්තරයක් නැහැ. පැහැදිලි. උත්තරයක් නැහැ. ඔව්. ඒක පාර්ලිමේන්තුවට අපහාසයක්. සෑමසිංහ මන්ත්‍රීතුමා ඔතනින් නිමා කරන්න. විවාදේ වෙනත් අතට හරව ගන්න එපා. මේ පාර්ලිමේන්තුවට අපහාස කරන්නේ කිරියල්ල විපක්ෂයේ ප්‍රධාන සංවිධායකතුමා. එතුමාට තියෙන ප්‍රශ්න ටික අපි කිව්වා ඉදිරිපත් කරන්න කියලා. එතුමාට ඉදිරිපත් කරන්න බෑ. ඊළඟට කරු කතානායකතුමනි ආණ්ඩු පක්ෂයේ මේ වෙලාව ගන්න ප්‍රශ්නයක් නෑ. විවාදේ වෙනත් අතට හරව ගන්න එපා. කතානායකතුමනි තව එක ප්‍රශ්නයක් තියෙනවා. මේ රටේ පළාත් පාලන ආයතන ශ්‍රී ලංකා පොදු ජන පුරපුර විතරක් නෙවෙයි ජයග්‍රහණය කරේ. පළාත් පාලන ආයතන 3200ක් අපි පොදු ජන පෙරමුණ ජයග්‍රහණය කරද්දී 1000කට ආසන්න ප්‍රමාණයක් විරුද්ධ පක්ෂයේ අද ඉන්න පක්ෂවල පළාත් පාලන කොට්ටාස ජයග්‍රහණය කළා තියෙනවා. ඒ හින්දා විරුද්ධ පක්ෂයේ මේ മന്ത്രിවරුන්ට අපි මේ ගමේ දේ දන්නේ ගමේ മന്ത്രിවරයා. ඒ හින්දා ගමේ ජනතාවගේ අවශ්‍යතාවයට මේ මුදල් වෙන් කරපු එක විරුද්ධ පක්ෂ മന്ത്രിවරුන්ට දෙන්න එපා නම් ඒ සම්බන්ධයෙන් එන්න එපා කියලා ඔබතුමා කතා කරා. අපි ප්‍රජාන් ඔබතුමා කතා කරා. දැන් අලුත් විවාදයකට යන්න එපා. දැන් එතුමා මේ ප්‍රධාන වැඩ කටයුතු වලට අවතීර්ණ වෙන්න. හොඳයි ඔබතුමා කතා කරන්න. ගරු අමාත්‍යතුමා කතා කරන්න. ගරු නියෝජ්‍ය කතානායකතුමනි ගරු බැසිල් රාජපක්ෂ මුදල් ඇමතිවරයා විසින් මෙම ගරු සභාවට ඉදිරිපත් කළ අයවැය ලේඛනයේ ප්‍රධාන තේමාවන් කිහිපයක් තිබෙනවා. එක තේමාවක් තමයි දිගින් දිගටම මේ රටට
ණය ගන්නට බෑ කියලා. එහෙනම් රට සංවර්ධනය කිරීම සඳහා වෙන ක්‍රමවේද වලින් අපි ප්‍රාග්ධනය ලබා ගන්නට ඕනේ. Not debt but non-debt capital inflows. එතකොට non-debt capital inflows කියන්නේ මොනවද? තව ණය වෙන්නේ නැතුව මේ රටේ සංවර්ධනයට අවශ්‍ය ප්‍රාග්ධනය ලබා ගැනීමට අපට තියෙන ක්‍රමවේද මොනවාද? ප්‍රධාන ක්‍රමවේද 4ක් තිබෙනවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි. ඒ ක්‍රමවේද 4 තමයි එකක් ආයෝජනය, අනෙක වෙළඳාම, තුන්වෙනි එක සංචාර කර්මාන්තය, හතරවෙනි එක අපේ ශ්‍රමිකයන් පිටරට ගිහිල්ලා වැඩ කරලා අපේ රටට එවන විදේශ විනිමය. ඉතින් මේ හතරෙන්ම උපරිම ප්‍රයෝජනය ගැනීම තමයි අද කාලීන අවශ්‍යතාවය වෙලා තිබෙන්නේ. මේ රටට ආයෝජන ලබා ගැනීමට පුළුවන්. මම ළඟදී මහා බ්‍රිතාන්‍යයට ගියා. දැන් ඊයේ හවස ආවේ බංග්ලාදේශයේ අග්‍රාමාත්‍යතුමිය ෂේක් හසීනා මැතිණිය හම්බුණා. එහෙ විදේශ කටයුතු ඇමතිවරයා හම්බුණා. විශාල ප්‍රගතියක් ළඟදී ලබාගෙන තිබෙන රටක්. ඉතින් මේ රටට ආයෝජන ලබා ගන්නට පුළුවන්. හැබැයි අපි හැමදෙනාම යථාර්ථවාදීව වටහා ගත යුතු කාරණයක් තමයි ආයෝජන නිකම්ම එන්නේ නැහැ. අද අපි ජීවත් වන්නේ තරංගකාරී ලෝකයක. එහෙනම් අපිට ආයෝජන අවශ්‍ය නම් දිරිගැන්වීම් දෙන්න ඕනේ. incentives to investors. ඒ දිරිගැන්වීම් නැතිව අපේ රටට ආයෝජන එන්නේ නැහැ. හැබැයි අපේ රටට සහජ ශක්තියක් තියෙනවා ආයෝජන ලබා ගැනීම. එකක් තමයි අපේ භූගෝල ශාස්ත්‍රීය පිහිටීම. ඒක ඉතාමත් වැදගත්. හැබැයි ඒක විතරක් නෙවෙයි. අතිගරු ජනාධිපතිතුමා COP26 සම්මේලනයට ස්කොට්ලන්තයේ ග්ලාස්ගෝ නගරයේ සහභාගී වූ අවස්ථාවේදී සියලුම රටවල් අගය කරා ශ්‍රී ලංකාව සීමිත සම්පත් සමග COVID-19 සාර්ථකව පාලනය කිරීම පිළිබඳව. ඒතර ඒක කෙරෙලා තියෙනවා. අපි ජාත්‍යන්තර ගුවන් තොටුපළ විවෘත කරලා තිබෙනවා. දැන් සංචාරකයන්ට එන්න පටන් අරන් තියෙනවා. එතකොට ලෝකයේ සමග ගනුදෙනු කිරීම යලි ආරම්භ කිරීමට පුළුවන් වාතාවරණයක් අද අපේ රටේ නිර්මාණය වෙලා තිබෙනවා. එතකොට ඒ ඇරෙන්න ආයෝජකයන් මේ රටේ ගනුදෙනු කරලා පුරුදුයි. අපේ රටේ නීති පද්ධතිය, මුදල් පද්ධතිය, පරිපාලන ක්‍රමවේද මේ සියල්ලක්ම ආයෝජකයන්ට පුරුදු දේවල්. එතකොට වෙළඳාම සම්බන්ධයෙන්, වෙළඳාම හා ආයෝජන සම්බන්ධයෙන් බ්‍රිතාන්‍යයේ විදේශ ඇමතිනිය එලිසබෙත් ට්‍රස් මම සමග කරපු සාකච්ඡාවේදී එතුමිය පෙන්වා දුන්නා දැන් බ්‍රිතාන්‍යය යුරෝපයෙන් වෙන් වෙලා. එතකොට අද මහා බ්‍රිතාන්‍යයට දැඩි අවශ්‍යතාවයක් තිබෙනවා අලුත් වෙළඳපොළවල් හොයන්න. ඒ අයගේ කර්මාන්තවලට අවශ්‍ය අමුද්‍රව්‍ය වෙන මූලාශ්‍ර වලින් ලබා ගැනීමේ අවශ්‍යතාවයක් අද මහා බ්‍රිතාන්‍යයට තිබෙනවා. ඒ නිසා ඉස්සෙල්ලා කවදාකවත් නොතිබිච්ච තරමට පොදු රාජ්‍ය මණ්ඩලය සම්බන්ධයෙන් විශේෂ අවධානයක් දැක්වීමට මහා බ්‍රිතාන්‍යය අද උත්සුක වෙනවා. ඒක මට පැහැදිලිව කිව්වා. මහා බ්‍රිතාන්‍යයේ විදේශ ඇමතිනිය පමණක් නෙවෙයි ශ්‍රී ලංකාව සමග වෙළඳ කටයුතු සඳහා මහා බ්‍රිතාන්‍යයේ අග්‍රාමාත්‍යතුමා වෙනම නියෝජිතයෙක් පත් කරලා තියෙනවා. ලෝඩ් මර්වින් ඩේවිස් of Abersock. එතුමා හා මම එක්කාසු වෙලා එතුමා පැමිණියා අපේ මහා කොමසාරිස් කාර්යාලයට ලන්ඩනයේ. මහා බ්‍රිතාන්‍යයේ බොරිස් ජොන්සන් අගමැතිතුමාගේ විශේෂ නියෝජිතයා පෞද්ගලිකව පැමිණියා. අපි දෙන්න එකට විවෘත කළා. මහා බ්‍රිතාන්‍යය හා ශ්‍රී ලංකාව චේම්බර් of කොමර්ස්. ඒකට පැමිණියා මහා බ්‍රිතාන්‍යයේ විශාලතම සමාගම්. හොංකොං and Shanghai Banking Corporation හිටියා, ඩෙලාරූ හිටියා, බැංකු හිටියා, විශාලතම සමාගම් ඇවිල්ලා
එතුමා හා මම එකට මේක විවෘත කළා. ඉතින් එම නිසා අද අලුත් අවස්ථාවක් තියෙනවා. ටෙරේසා මේ බ්‍රිතාන්‍යයේ හිටපු අගමැතිනිය 2016 කන්සර්වටිව් පාර්ටි සම්මේලනයේ අමතමින් ග්ලෝබල් බ්‍රිටන් කියන වචනය ප්‍රථම වතාවට පාවිච්චි කළා. ග්ලෝබල් බ්‍රිටන්. ගෝලීය බ්‍රිතාන්‍ය. ගෝලීය බ්‍රිතාන්‍ය කියන එම සංකල්පයට යථාර්ථවාදී අර්ථයක් දීමට වර්තමාන බ්‍රිතාන්‍ය රජය උනන්දුවක් දක්වනවා. ඉතින් ඒ නිසා ලංකාවට විශේෂ අවස්ථා තියෙනවා. ඒ අවකාශ වලින් අපි ප්‍රයෝජන ගන්න ඕනේ. ඒතර සංචාරක කර්මාන්තය ගරු ප්‍රසන්න රණතුංග අමාත්‍යතුමා හා මම දැන් එන සතියේ අපි එක්කාසු වෙලා Zoom තාක්ෂණය ඔස්සේ යුරෝපයේ අපේ සියලුම දානාපති කාර්යාලය ආමන්ත්‍රණය. ඒ කියන්නේ සංචාරක කර්මාන්තය දියුණු කිරීමට විශේෂ ප්‍රමුඛත්වය දෙන්නේ කියලා. සංචාරක කර්මාන්තය කියන්නේ අර ඉස්සෙල්ලා වගේ අපේ මූදු වෙරළ විනෝද වෙලා දවස් 3-4ක් ගත කරලා යන සංචාරකයන් නෙවෙයි. ඊට වඩා හුඟක් විදේශ විනිමය මේ රටට ගෙනල්ලා මේ රට ශක්තිමත් කිරීමට අලුත් විදිය සංචාරකයන් අද මෙහි පැමිණෙනවා. Specialized forms of tourism, health tourism, සෞඛ්‍ය පැත්තෙන්. දැන් ගරු නියෝජ්‍ය කතානායකතුමනි, ජර්මනියේ හිටපු චාන්සලර් හෙල්මට් කෝල් එතුමාගේ අතින්ම විවෘත කළා සිද්ධාලේප ස්පා එකක් බර්ලින් නගරයේ සිද්ධාලේප ස්පා එකක්. අද විශාල සංඛ්‍යාවක් යුරෝපයෙන් සංචාරකයන් එනවා. ආයුර්වේද සිද්ධ වුණානේ මේ පැරණි පෙරදිග ක්‍රම වලින් ප්‍රයෝජන අරගෙන තමන්ගේ සෞඛ්‍යය දියුණු කර ගැනීමට අද විශාල සංඛ්‍යාවක් සංචාරකයන් මේ රටට පැමිණීමට උනන්දුවක් උද්‍යෝගයක් දක්වනවා. ඒ කියන්නේ විශාල ගණනක් විදේශ විනිමය අපිට ලබා ගන්න පුළුවන්. අනෙක තමයි අපි යුරෝපයේ අපේ මේ එම්බසිස් වලට අපේ තානාපති කාර්යාල වලට කියනවා environmental tourism. අද ඒකට ලෝකයේ ලොකු ඩිමාන්ඩ් එකක් ඉල්ලීමක් තියෙනවා. සිංහරාජා වනාන්තරයේ අපිට ලොකු ආකර්ෂණයක් ඒ සම්බන්ධයෙන් තියෙනවා. අනෙක religious tourism. තේරවාද බෞද්ධ බුද්ධාගම පිළිබඳ අද ලොකු උනන්දුවක් යුරෝපයේ බටහිර රටවල් වල වෙන තැන්වලත් තිබෙනවා. ඉතින් ඒ නිසා මේ විදිහට අපිට පුළුවන් විදේශ විනිමය ලබා ගැනීමට. අපේ ශ්‍රමිකයන් තව තව අවස්ථා ඒගොල්ලන්ට ලබා දීම සඳහා අපි විශේෂ උනන්දුවක් දක්වනවා. අතිගරු ජනාධිපතිතුමා ස්කොට්ලන්තයේ ග්ලාස්ගෝ නගරයේ සිටින විට අපිට හම්බ වුණා කුවේට් අග්‍රාමාත්‍යවරයා. එතුමා අපිට කිව්වා අපි සම්පූර්ණයෙන් තෘප්තිමත් වුණා ශ්‍රී ලංකාවෙන් එන ශ්‍රමිකයන් පිළිබඳව. මාන්සියලා වැඩ කරනවා, කිසිම ප්‍රශ්නයක් අපිට ඇති කරන්නේ නැහැ. එම නිසා තව තව ශ්‍රමිකයන් ශ්‍රී ලංකාවෙන් කුවේට් වලට ගෙන ඒමට අපි සූදානම් කියලා එතුමා, ඒ කියන්නේ කුවේට් රටේ අග්‍රාමාත්‍යතුමා අපේ ජනාධිපතිතුමාට කිව්වා. දැන් මම උත්සාහය දරනවා කොරියාව සමග සාකච්ඡා කළා. ඉස්සෙල්ලා කොරියාව කිව්වා COVID-19 තත්ත්වය නිසා ඒගොල්ලෝ අවසර දෙන්නේ කොරියාවේ ඉස්සෙල්ලා හිටපු ශ්‍රමිකයන්ට පමණයි කියලා ආපහු ඒ රටට යැවීමට. දැන් අපි ඊට විරුද්ධව ආයාචනයක් කළා. දැන් ඒක පුළුල් කළා. අනිත් අයට ඒ අවස්ථාව සපයා දීලා තිනවා. අපේ ශ්‍රමිකයන් බොහොම සතුටින් වැඩ කරනවා දකුණු කොරියාවේ. එතකොට ගරු නියෝජ්‍ය කතානායකතුමනි, අපිට ආඩම්බර වෙන්න පුළුවන් මේ COVID-19 තුළ අපේ අපනයන ආදායම කිසිසේත් අඩු වුණේ නැහැ. සංචාරක කර්මාන්තයේ බිඳ වැටුණා. සංචාරක කර්මාන්තයෙන් අපි වර්ෂයකට ලබා ගන්න මුදල දල වශයෙන් $4.2 බිලියන. ඒක සම්පූර්ණයෙන් කඩා වැටුණා. හැබැයි අපනයන ආදායම එක්ස්පෝර්ට් ඉන්කම් කිසිසේත් අඩු වුණේ නැහැ. ඒකට හේතුව තමයි අපි වඩා වැලියු ඇඩිෂන් අගය එකතු කිරීම අපේ එක්ස්පෝර්ට්ස් වලට අපි අපනයන මේවාට කරනවා. දැන් එතන උනේ, if you look at the history of the apparel industry in this country, a strategic decision was taken by our companies to concentrate on
niche products for niche markets. Lingerie, swimwear, sportswear are large companies like Brandix, MAS Holdings, Omega Line. They became not just regional leaders, Mr. Deputy Speaker, they became world leaders. They were producing certain commodities for niche markets. But after COVID-19, the demand dropped for those kinds of goods. But they had the resilience, they had the flexibility to shift to other kinds of commodities which they produced. Personal protection equipment, gloves, face masks. They had huge orders from the National Health Service in the United Kingdom. Massive orders for personal protection equipment. The large companies could not cope with these orders, so they farmed them out to smaller apparel companies. The result was that the production lines could be kept open. There was no retrenchment. That was a major achievement. And the dynamism and the creativity of our private sector played a major role in that. අනික තමයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි GSP Plus. දැන් GSP Plus සම්බන්ධයෙන් අපිට සාකච්ඡා කිරීම පිණිස අපේ රටට පැමිණියා බ්‍රසල්ස් නගරයේ යුරෝපීය සංවිධානයේ ඉහළ පෙළේ කණ්ඩායමක්. මාත් සමග විස්තර සහිත සාකච්ඡා පැවැත්වුවා. ඒ කණ්ඩායමේ ප්‍රධානියා තමයි නිකුලාස් කියන නිලධාරියා. ඉතින් අපි පෙන්වා දුන්නා. ඒ කියන්නේ අපි පිළිගන්නවා GSP Plus කියන්නේ පරිත්‍යාගයක් නෙවෙයි. GSP Plus is not a gift. It is a contract. There are conditions which have to be fulfilled in order to establish entitlement to the benefits flowing from GSP Plus. හැබැයි අපි ඒ නියෝජිත කණ්ඩායමට පෙන්වා දුන්නා. ඒ කොන්දේසි සපුරාලීම සඳහා අපි අංග සම්පූර්ණ වැඩපිළිවෙලක් දියත් කරලා තිබෙනවා. මෙන්න අපි ලබාගත් ප්‍රගතිය. අනාගතයේ අපි කරන්න බලාපොරොත්තු වන වැඩපිළිවෙල මේකයි. මේක අපිට අහිමි කළොත් ඒකෙන් පාඩුව වෙන්නේ ශ්‍රී ලංකා රජයට නෙවෙයි. මේ රටේ දිලිඳුම ජනතාවට. අද ඇඟලුම් කර්මාන්තවල කවුද වැඩ කරන්නේ? 95% වැඩ කරන්නේ ගෑනු ළමයි කාන්තාවන්. කිසිම දවසක බුද්ධි නොවිදිච්ච ජීවිතයක් ඒ අයට ලැබෙනවා. අනාගතය සම්බන්ධයෙන් බලාපොරොත්තු ඇති කරන්න පුළුවන්. එක්ස්ප්‍රෙස් පර්ල් ඛේදවාචකයෙන් පස්සේ බැටකාපු දීවර ජනතාවට GSP Plus විශාල සහනයක් වෙනවා. ඒ මොකද අපේ රටේ මත්ස්‍ය සම්පත් යුරෝපයට යවන්නේ GSP Plus හරහා. ඒක ඒගොල්ලෝ පිළිගත්තා. එම නිසා මේ අවස්ථාවේදී GSP Plus අපේ රටට අහිමි කිරීම කිසිසේත් සාධාරණ ප්‍රතිපත්තියක් වන්නේ නැහැ. ඒ සම්බන්ධයෙන් දැන් මේ සතියේත් මම හම්බ වෙනවා EU ambassador ඩෙනිස් චයිබි මැතිතුමා. අපි අඛණ්ඩව ඒ සමග සාකච්ඡා පවත්වනවා. මගේ ලොකු විශ්වාසයක් තියෙනවා. මේ සම්බන්ධයෙන් අපිට ප්‍රශ්නයක් ඇතිවන්නේ නැහැ. කළ යුතු දේවල් අපි කරගෙන යනවා. ඒ සම්බන්ධයෙන් සම්පූර්ණ තොරතුරු අපි බ්‍රසල්ස් නගරයට සපයා දෙනවා. එතකොට ශ්‍රී ලංකාවේ විදේශ සම්බන්ධතා සම්බන්ධයෙන් කැපිපෙනෙන ලක්ෂණය තමයි අපි එක රටක් එක්ක පමණක් අපි සම්බන්ධතා ඇති කරගන්නේ නැහැ. That, Mr. Deputy Speaker, I would say is the cornerstone of Sri Lanka's foreign policy under this government. There is no exclusivity in our foreign relations. We do not do business or have cordial relations with one country only. And we continue to believe in the vitality and the justification for the non-aligned movement. ගිය අවුරුද්දේ යහපාලන රජයේ විදේශ ඇමතිවරයා ප්‍රකාශ කළා නොබැඳී ප්‍රතිපත්තිය වර්තමාන ලෝකයට ගැලපෙන්නේ නැහැ කියලා. ඒක ඉතිහාසයට සම්බන්ධ දෙයක් පමණයි. යල් පැනපු සංකල්පය. ශ්‍රී ලංකාවේ මේ පිළිබඳ කිසිම විශ්වාසයක් නොතිබෙනවා කියලා යහපාලන රජයේ විදේශ ඇමතිවරයා ලෝකයට ප්‍රකාශ කළා. අපි ඒ සමග එකඟ වන්නේ නැහැ. It is true that non-aligned evolved in a different context, in the context of a bipolar world. That geopolitical context has now changed. But it is my firm conviction that the non-aligned movement is based upon a rationale which has immediate relevance to the contemporary world.
නොබැඳී පිළිවෙතේ හරය ගරු කතානායකතුමනි එක කඳවුරකට සදාකාලිකව හේතු වෙන්නේ නැතිව යම්කිසි ප්‍රශ්නයක් පැන නගුණාම ඒ සම්බන්ධයෙන් මොකද්ද හරිද? What is the right approach? It must be based on morality, on convictions, not expediency, not cynicism, not opportunism. දැන් ඒ අදහස් සහ සංකල්ප වෙන කවදටත් වඩා වර්තමාන ලෝකයට අවශ්‍යයි අදාළයි කියලා මම තරයේ විශ්වාස කරනවා. ඒතර අපේ සියලුම මිත්‍ර රටවල් සමග අපි සුහද සම්බන්ධතා පවත්වාගෙන යනවා. එක රටකට හානි වන පරිදි වෙන රටක් සමග ගනුදෙනු කිරීම ශ්‍රී ලංකාවේ විදේශ ප්‍රතිපත්තියට සම්පූර්ණයෙන් පටහැනි. අපි ගමු ඉන්දියාව නිදර්ශනයක් හැටියට. ඉන්දියාව අපේ අසල්වැසි රට. ඉන්දියාව සමග සුහද සම්බන්ධතා අත්‍යවශ්‍යයි. මම කියනවා ශ්‍රී ලංකාවේ විදේශ ප්‍රතිපත්තියේ අඩිතාලම හැටියට ඒක සලකන්න පුළුවන්. ඒ කියන්නේ රටවල් දෙක අතර ගනුදෙනු පමණක් නෙවෙයි, නවදිල්ලිය හා කොළඹ ආණ්ඩු දෙක අතර සම්බන්ධතා පමණක් නෙවෙයි. ලංකාවේ ජනගහනය හා ඉන්දියාවේ ජනතාව අතර ඉතාමත් සුහද සම්බන්ධතාවයක් අද තියෙනවා. දැන් සති දෙකකට පෙර කුෂිනගර් ගුවන්තොටුපොළ ඒ බෞද්ධ සංස්කෘතියට බුදුරජාණන් වහන්සේ පිරිනමපු ස්ථානයේ ප්‍රථම වතාවට ශ්‍රී නරේන්ද්‍ර මෝඩි ඉන්දීය අගමැතිතුමා ඒක ජාත්‍යන්තර ගුවන්තොටුපළක් හැටියට දියුණු කළා. දියුණු කළා අපේ භික්ෂූන් වහන්සේලා 100 නමක් රැගත් ගුවන් යානේ එතෙන්ට ළඟා වෙනකොට ඉන්දීය අගමැතිතුමා පෞද්ගලිකව පැමිණියා. ස්කොට්ලන්තයේ හම්බුනාම මම එතුමාට ස්තුති කළා. අපේ ජනාධිපතිතුමා හිටියා. මම ස්තුති කළා ඔබතුමා ඒට පැමිණීම අපි අතිශයින් අගය කරනවා කියලා. එතුමා ඒකට පිළිතුර හැටියට කිව්වේ නෑ ඒක මගේ වාග්යයක්. බුදුරජාණන් වහන්සේ පිරිනමපු ස්ථානයට පෞද්ගලිකව පැමිණිලා ඒ වැඩ කටයුතු වලට ඍජුව සම්බන්ධ වීමට අවකාශ ලැබීම මාලත් විශේෂ වාග්යයක් හැටියට සලකනවා කියලා අගමැතිවරයා අපිට කිව්වා. ඒක බොහොම සතුටින් කළා කියලා. ඒකට පැමිණීම. එතකොට නවදිල්ලිය පමණක් නෙමෙයි ඉන්දියාවේ ප්‍රාන්ත සමග අපි වැඩ කටයුතු කරගෙන යනවා. Connectivity with India is of the utmost importance in the context of Sri Lankan foreign policy. Social connectivity, grid connectivity, all this is important. අනෙක් වැදගත් දේ තමයි ඔබතුමාට තවත් විනාඩි 2යි. Johnson can I have a few more minutes? 5 more. Yeah. එතන මේ ඉන්දියාව සමග අපිට තියෙනවා නිදහස් වෙළඳ ගිවිසුමක්. ඒ නිසා බටහිර රටවල් කියමු බටහිර රටවල් උදාහරණයක් හැටියට අරගෙන ලංකාවට ආයෝජනය කළා මෙහි නිෂ්පාදනය කරන භාණ්ඩ ඉන්දියාවට යවන්න පුළුවන් කිසිම තීරුබද්දක් ගෙවන්න නැතුව. So long as they comply with the rules relating to origin and value addition, those goods are entitled to duty-free entry into the markets of the Indian subcontinent. So these are all advantages available to Sri Lanka. එතකොට ගරු නියෝජ්‍ය කතානායකතුමනි චීනය අපිට හුඟක් උදව් කළා අපේ යටිතල පහසුකම් දියුණු කිරීමට Belt and Road Initiative. ඒ නිසා අපිට සම්බන්ධ වෙන්න පුළුවන් වුණා රටවල් රාශියක් සමග. එතකොට බටහිර ලෝකයේ මේ අපේ අපනයන 65% යවන්නේ බටහිර යුරෝපයට හා ඇමරිකානු එක්සත් ජනපදයට. ඒ සම්බන්ධතා වැදගත් වෙනවා. ගරු මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා යටතේ මම විදේශ ඇමති හැටියට කටයුතු කාලේ අපි විශේෂ අවධානයක් දැක්වුවා අප්‍රිකාව සමග සම්බන්ධතා දියුණු කිරීමට. ඒකට හිනා වුණා. එදා යහපාලන රජය හිනා වුණා. හැබැයි අපි ටැන්සනියාවට ගිහිල්ලා සති දෙකකට පස්සේ ඔබාමා ජනාධිපතිතුමා ටැන්සනියාවට ආවා. අප්‍රිකාව අද හරි වැදගත්. ඒ තියෙන ඛනිජ සම්පත් වෙන නොඑක් දේවල් තිබෙන නිසා. අපි අලුත් සම්බන්ධතා අලුත් රටවල් සමග ගොඩනගා ගන්න ඕනේ. ශ්‍රී ලංකාවේ කුරුඳු ලෝකයේ ඉස්තරම් කුරුඳු 80%කට වඩා ඉස්තරම් ඒ ගුණාත්මක කුරුඳු අපි නිෂ්පාදනය කරා. ඒවට අලුත් වෙළඳ පොළවල් තියෙන්නේ කැරිබියන් හා ලැටින් ඇමරිකා, දකුණු ඇමරිකාවේ මෙක්සිකෝ වැනි රටවල්. එතකොට බෞද්ධ උරුමයක් තිබෙන තායිලන්තයේ, වියට්නාමයේ, කාම්බෝජයේ, ලාවස්
වැනි රටවල් සමග අපි අපේ සම්බන්ධතා තර කරගන්න. ඔස්ට්‍රේලියාවේ විදේශ ඇමතිනේ ඉස්සෙල්ලා හිටපු විදේශ ඇමතිනේ මට කිව්වා we must remember that Perth is closer to Singapore than it is to Sydney. එතකොට ඔස්ට්‍රේලියාව සමග ඉන්දියානු සාගරය වටා පිහිටා තිබෙන රටවල් සමීප සම්බන්ධතා පවත්වාගෙන යන්න ඕනේ. Sri Lanka is a member of regional organizations like SAARC, BIMSTEC, IORA and ACD. Yesterday, Sri Lanka was elected vice chair of IORA, the Indian Ocean Rim Association. And I presided over that assembly yesterday in the temporary absence of the foreign minister of Bangladesh. එතකොට සාරාංශයක් හැටියට ගරු නියෝජ්‍ය කතානායකතුමනි අපි උපදෙස් දෙනවා. අපේ සියලුම විදේශ කාර්යාලවලට තානාපති කාර්යාලවලට economic diplomacy is the priority. ඒගොල්ලන්ට අපි බාර දීලා තියෙන සියලු කාර්යභාරයන් අතුරෙන් වැදගත් වන්නේ රටේ ආර්ථිකය ශක්තිමත් කිරීම සඳහා ඒගොල්ලන්ගේ දායකත්වය. ඒක තමයි ඒගොල්ලන්ගේ අරමුණ. ආයෝජන වෙළඳාම සංචාරක කටයුතු මේවට අවධානය යොමු කරලා මාසෙන් මාසෙට අපිට වාර්තා එවන්න. එක් තානාපති කාර්යාලයේ වැඩපිළිවෙල මොකද්ද කළේ මොනවද ලබාගත් ප්‍රතිඵල. ඒකට අපි සියලු දෙනාගෙන මම ඉතාමත් ඕනෑකමින් සියලුම മന്ത്രിවරුන්ගෙන් ඉල්ලා සිටිනවා පක්ෂ ભેදය නොතකා විදේශ ප්‍රතිපත්තිය අනිත් සියලුම දේවල් ගැන වාද විවාද ගැටුම් උද්ඝෝෂණ ඕනේ දෙයක්. හැබැයි විදේශ ප්‍රතිපත්තිය මුළු රටටම බලපාන දෙයක් කවුරු ආණ්ඩු කළත්. එම නිසා ඒ සම්බන්ධයෙන් අපි සියලු දෙනාම රට වෙනුවෙන් එක තැනකට ඇවිල්ලා මේ වැඩ පිළිවෙල ඉදිරියට ගෙන යාම සඳහා මේ ගරු සභාවේ සියලු മന്ത്രിවරුන්ගේ සහයෝගය මම ඉතාමත් නිහතමානී ලෙස රජය වෙනුවෙන් ඉල්ලා සිටිනවා. ස්තුතියි ගරු නියෝජ්‍ය කතානායක.